දිනයෙත් ඔබ ආවා තොරණ බලන්න, තොරණ බලන්න. හරි ආදරෙන් නම ලියවානේ ඔන්න නම ලියවන්න. නන්දාවගේ අම්මාවල් නම ලියවන්න, නම ලියවන්න. මව්පියෝ දෙපළට අද දින පින් පමුණන්න, පින් පමුණන්න. අපවත් වී වදාළසේ සමිඳු වඳින්න, සමිඳු වඳින්න. සාරානන්දයි සමිඳුට පින පමුණන්න, පින පමුණන්න. ගරුතර මහ සඟරුවනි අසිරි ලබන්න, අසිරි ලබන්න. මහා මේ පින් කඳ ලැබගෙන නිවනට යන්න, අම මහ නිවනේ දකින්න. ජීවනි මැතිණිය එනවා අද දින ඔන්න, අද දින ඔන්න. ගුණදාසයි පියතුමාට පින පමුණන්න, පින පමුණන්න. ඉගෙනීමේ කටයුතු කරන දියණියට, දියණිය වෙතට අද දිනයෙත් පතනවා සිරි සරසවි පීඨ, සරසවි පීඨ. එහෙම තමයි මේ විදිහට පැතුම් පතන්නේ, පැතුම් පතන්නේ. දෙන ආධාරෙට රසබර විරිඳු කියන්නේ, විරිඳු කියන්නේ. අයියා පුතා එක්ක ඇවිත් නම ලියවන්න, නම ලියවන්න. චූටි බබා වෙතට පැතුම් එක් කරලන්න, එක් කරලන්න. මාමා කොළයත් අරගෙන හරියට යනවා, මෙහාට එනවා. මට කොළයක් දීලා ඇව් පසකට යනවා, පසකට යනවා. නිරෝෂා මුතුමාල කියන නම ලියවනවා, නම ලියවනවා. මඩවලගේ ආරිය දාසට පින් පුන පමුණනවා, පින් පමුණනවා. මිය ගිය සැම ඥාතීන් සිහියට ගන්නේ, සිහියට ගන්නේ. සිහි කරමින් අම නිවනට පින පමුණන්නේ, පින පමුණන්නේ. ඔන්න ඔහොම තමයි අද මෙහෙම කියන්නේ, මෙහෙම කියන්නේ. මේ අයියට මොනවාද පත්තුව යන්නේ, අයියාගේ නම ලියවන්නේ. එනවා අද දිනයේදී තොරණ බලන්න, තොරණ බලන්න. බිරිඳු බබාගෙන් බිරිඳු අහලා යන්න, අහලා යන්න. වාඩි වෙලා ඉන්න අය මෙය අහගන්න, මෙය අහගන්න. වේරේ දියුණුව වෙනුවෙන් අත හිත දෙන්න, අත හිත දෙන්න. පවුල් පිටින් එකතු වෙලා තොරණ බලන්න, තොරණ බලන්න. උඩ මළුවට ඇවිදින් ගිහිලා ඔබ එන්න, ඇවිදලා එන්න. ආසයි මොහුගේ නාමය අද පවසන්න, අද පවසන්න. මේ ලස්සන විදුලි රටා තොරණෙ දිලෙන්න, තොරණෙ දිලෙන්න. සඳුන් අයියා නැවතත් මං සිහියට ගන්න, සිහියට ගන්න. ආදර හිතවත ඉන්නවා අද දැනගන්න, අද අහගන්න. ආර්ලිස් නම නාමය අද මෙහෙම ලියන්නේ, මෙහෙම ලියන්නේ. ආදර බර බිරිඳට මං අද සෙත දෙන්නේ, අද සෙත දෙන්නේ. කරුතර අපේ සමිඳුන් මා දෙසම බලන්නේ, දෙසම බලන්නේ. පායුග නිරතුරුවම නිවා අද වැඳගන්නේ, අද වැඳගන්නේ..